මුලින්ම කියන්න ඕන බුදුදහමේ සඳහන් වෙනවා ගාවංචේ තර මානානත් උජුන් ගච්ඡති පුංගවෝ සබ්බාතා උජුන් ගච්ඡanti නෙත්තේ උජු ගතේ සති ගවරලක නායකයා අදමාර්ගයේ ගමන් කරනවා නම් සසු ගවයෝද අදමාර්ගයේ ගමන් කරන්නේ. ඉතින් ඔබතුමා වගේ විශිෂ්ට නායකයෙක් ඉන්නකොට මේ රටේ ඔබතුමාගේ අනුගාමිකයොත් ඔබතුමා අනු යමි අපේ රට බේරලා දෙන්න කියලා තමයි ඉල්ලන්නේ. ඒ වගේම දිබුලාගල වගේ ප්‍රදේශයක ඉන්න අපිට තමයි යුද්ධයේ භයානකකම ගොඩක්ම දැනුනේ. ඒ දැන් ගොඩක් අය කතා කරන යුද්ධයක් තිබුණේ නැහැ වගේ. ඒ වුණාට අද යුද්ධයක් තිබුණ යුද්ධයක් තිබිලා යුද්ධේ නිමා කරන ඒ සතුට භුක්ති විඳින්නේ ඔබතුමා සහ මහින්ද රාජපක්ෂ අපේ ජනාධිපතිතුමා නිසා. ඒ නිසා අනිවාර්යයෙන්ම 16 වෙනිදා මගේ කුළුඳුල් ඡන්දය ඔබතුමාට දීලා රට ජයග්‍රහණය කරන්න මේ හැමෝමත් එක්ක එකතු වෙනවා. මම ඒ ලෙවල් ඉයලා ඉන්නේ B2යි C1යි. මේ සැරේ තාපහ නිව කලා කරලා ඉන්නේ. මම මේ සැරේ අනිවාර්යයෙන්ම විශ්වවිද්‍යාලයන් බලාපොරොත්තු වෙනවා කලාංශයේ. අපි අර මම කියලා කියන උසස් පෙළ සමත්තර හැම කෙනෙකුට විශ්වවිද්‍යාලයට යන්න ඉඩ දෙනවා කියලා. ඔව් මේ අත්දැකීම මේ ගොඩාක් මේ ශිෂ්‍යෝ අපිත් එක්ක විභාග ලියපුවා හැමෝටම විශ්වවිද්‍යාල වරන් ලබා ගන්න පුළුවන්. ලංකාවෙන් සංගාස් ගානකට වඩා සීමිත ප්‍රමාණයක් තමයි විශ්වවිද්‍යාලවලට ඇතුළත් වෙන්න පුළුවන්. ඔබතුමන් මේ කරන කාර්යාවයට අනේක වාරයක් ඉස්තුතිවන්ත වෙනවා. ඉංග්‍රීසි කලාංශය කියලා කියන්නේ එතකොට තාක්ෂණය අපිට ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. ඒ දැන් කලාංශය ඉගෙන ගත්ත දරුවන්ට තාක්ෂණයේ හරහා විශ්වවිද්‍යාල වරන් ලබා ගන්න ඔබතුමන් දෙන දායකත්වය අපි බොහොම කොට අගය කර සලකනවා.